මෙන්න මෙවන් ආකාරයට ඔබ ක්‍රිකට් වලට ඇබ්බැහි වුණාට ගැටලුවක් නෑ. ඇතමුන් කියනවා දරුණුම හැබ්බැහි වීම මත්ද්‍රව්‍ය වග, මත්ද්‍රව්‍ය නොවේ දාබල ක්‍රීඩාවල හිතවතුනි. මෙන්න මේ ක්‍රිකට් ඔබට දැන් චක්ෂු දක්ෂය පෙනෙනවා ඇති. ක්‍රිකට් වලට හැබ්බැහි වුණොත් මුදවා ගැනීම ලේසි පහසු කාරණයක් නෙවෙයි. මත්ද්‍රව්‍ය වලට හැබ්බැහි වුණොත් මුදවා ගන්නට පුළුවන් ලංකාවේ ඕනෑ තරම් තිබෙනවා. මත්ද්‍රව්‍යයට හැබ්බැහි වුණොත් තරුණයන් මුදවා ගන්නට පැහැදිලිවම තිබෙනවා. පුනරුත්ථාපන කඳවුරු වලට දාලා මාස 3ක් යන විට උන් යථා තත්ත්වයට පත් කරලා නැවත සමාජයට මුදවා හරිනවා. ක්‍රිකට් වලට හැබ්බැහි වෙලා මානසික ප්‍රශ්නයක් ඇති වුණොත් යන්න තියෙන්නේ කොයිද දන්නවද? ඔයාලා දන්නෙත් නැතුව ඇති. මුල්ලේරිය. එහෙනම් DMT තමයි..